සුබ දවසක් සියලු දෙනාටම ආයුබෝවන් කියලා පිළිගන්නවා රණා YouTube channel එකට. අදත් ඔයාලව එක්කන් ආවා දිවුලුපිටිය මිනුවන්ගොඩ අතර උළුකඩේ හන්දියට. ඔයාලා දන්නවා ඇති උළුකඩේ හන්දිය කියන්නේ ඕලුවිල, ඒ වගේම වැව පාර කියලාත් කියනවා. වැවට මීටර් 150ක් විතර දුරින් තමා මේ ඉඩම් පිහිටලා තියෙන්නේ. ගොඩක් ඉඩම් හොයන කට්ටිය වෙනුවෙන්මයි ගෙනාවේ අද. මුලින්ම අපේ channel එකට අලුත් කෙනෙක් නම් මතක් කරලා අපේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. මේ ඉඩම මේ තියෙන කොළඹ කුරුණෑගල පාර, කොළඹ කුරුණෑගල පාරේ ඕලුවිල ගාවින් තමයි හැරෙන්න තියෙන්නේ. ඔයාලා හැරිලා මෙන්න මේ පාරේ මීටර් 700ක් විතර යනකොට තමයි ඒ පාරට මුහුණ දාලා පර්චස් 80ක ඉඩමක්. මේ තියෙන බුදු මැදුරක් හම්බ වෙනවා ඔයාලා යනකොට බුදු මැදුර ගාවින් මෙන්න මේ පාරේ ඔයාලා යන්න ඕන. මේ කෙලින්ම පාර. කෙලින්ම පාර මීටර් 700 ඔයාලට යන්න තියෙන්නේ කොළඹ කුරුණෑගල පාරේ ඉඳලම යනකොට තමයි ඉඩම පිහිටලා තියෙන්නේ. වම් අත පැත්තේ තියෙන ලොකු ඉඩමක්. ඔයාලට බලා ගන්න පුළුවන් තව ඉස්සරහදී වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. එතකොට ඔයාලා තියෙන තැනත් බලාගත්ත හැකි, ඉඩමේ විස්තර ටික බලාගත්ත හැකි. මේ තියෙන ඉඩම මේකෙන් ඔයාලට කැමති තැනකින් පර්චේස් 80 මිලදී ගන්න පුළුවන්. ඔයාලට කැමති ප්‍රමාණයක් මිලදී ගන්න පුළුවන්. දැනටත් මඤ්ඤොක්කා හිටවලා තියෙනවා ඔයාලට පේනවා ඇති පොල් ඉඩමක්. මුළු ඉඩමම මඤ්ඤොක්කා වගා කරලා තියෙන්නේ. ඔයාලට ඒවත් එක්කම ගන්න පුළුවන් අවස්ථාවක් තමයි දැන් ඇවිල්ලා තියෙන්නේ. ගොඩක් වටින මේ හරි සාමාන්‍යයෙන් ලොකු මිලක් යනවා. මොකද ඔයාලා දන්නවා ඇති මේකට මීටර් 100ක් විතර එහා පැත්තේ තමයි වැව තියෙන්නේ. වැව පාර කියලා කියන්නේ මෙන්න මෙතන මේ වගේ තැනක් ඔයාලට අර බුදු මැදුර පාස් කරන් එනකොට හම්බ වෙනවා. මෙන්න මේ තාප්පේ ගාපු තැනින් ඉස්සරහ තියෙන ඉඩම් කෑල්ල තමයි ඔයාලට ගන්න පුළුවන්. මේ පාරට මුහුණ දාලා හෝ පිටිපස්සෙන් හරි කැමති ප්‍රමාණයක් ඔයාලට ගන්න පුළුවන්. පර්චේස් 80ක කොටසක් විකුණනවා කියලා තමයි අපිට කියලා තියෙන්නේ. මෙතන දිවුලුපිටිය ටවුන් එකටම තියෙන කිලෝමීටර් 2ක් වගේ දුරක්. ඒ වගේම මිනුවන්ගොඩට කිලෝමීටර් 7ක් විතර තියෙනවා. ගොඩක් වටිනා කියන පළාතක් මේක. ඉඩමට යන්න ලොකු ඕනම වාහනයකට යන්න පුළුවන් පාරක් තියෙනවා. ඒ වගේම සින්නක්කර ඔප්පු තියෙන ඉඩමක් මේක. සම්පූර්ණ පොල් ඉඩමක්. ඒ අතරතුර ඔයාලා පේනවා ඇති. සම්පූර්ණම මුළු ඉඩමම මඤ්ඤොක්ක වගා කරලා තියෙන්නේ. ඔයාලට මේ ඉඩම සම්බන්ධව කතා කරනවා නම් ඔය තිරේ උඩින් දිස්සෙන නම්බරයට කෝල් එකක් දෙන්න. කෝල් එකක් දීලා ඇවිල්ලා බලන්න පුළුවන්. බලලා මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. මේකේ සම්පූර්ණම මිල කියන්නේ පර්ච් එක මිල 1.80යි. ඔයාලට මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. 1.80යි කියන්නේ පර්ච් එක මිල. එතකොට ඔයාලට කැමති ප්‍රමාණයක් මිල දී ගන්න හැකියාව තියෙනවා. ඔය තිරේ තියෙන නම්බරයට කෝල් එකක් දීලා විස්තර කතා කරගන්න. වැඩි විස්තර සඳහා ඒ නම්බරයටම කතා කරන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්න මතක් කරලා අපේ channel එක subscribe කරන්න, like එකක්, comment එකක් දාන්න. ඔයාලගේ ඉඩකඩ විකුණ ගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ඔයාලට පුළුවන් ඔය තිරේ පහළින් දිස්සෙන නම්බරයට කෝල් එකක් දීලා විස්තර කතා කරගන්න WhatsApp හෝ normal. එහෙනම් සුබ දවසක්.